Grazie compagna. සිය මෞරටට අවැසි මොහොතක කලාකරුවන් වශයෙන් සිය වගකීම සහ යුතුකම මනාව අවබෝධ කරගනිමින් ඒසා සිය දායකත්වයේ සපෙමින් නිරන්තරයෙන්ම අප සමගත් වෙල් බඳ ගන්නා ජනප්‍රිය ගායන ශිල්පී චාමික සිරිමාන මහතාටයි මේ ආදරණීය ආරාධනය අප හා එකතු වන්නට. අයිබෝවන් සියලු දෙනාටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. මුලින්ම අද ආරාධිත අමුත්‍ය වෙන සරෝජා පෝල්රාජ් සහෝදරියගෙන් සහ වේදිකාවේ සිටින සහෝදර සහෝදරියන්ගෙන් ඇතුළු රටට ආදරය කරන ඔබ හැම දෙනාම ආදරයෙන් ගෞරවයෙන් පිළිගන්නවා. සින්දුවක් කියන්න තමයි තියෙන්නේ මට, ඒත් පොඩි කතාවක් කරන්න ඕන කියලා හිතුණා. මොකද අපිට සින්දු කියන වෙලාවට කතා කරන්න හම්බෙන්නේ නැහනේ, ඒ වෙලාවට බලාපොරොත්තු වෙන්නේ සින්දු. දැන් මේ වෙලාවේ පොඩි කතාවකුත් එක්ක සින්දුව කියන්නම්. අපි හැමෝම දන්නවා දැන් අපේ රටට වෙලා තියෙන මොකද්ද කියලා. ඉතින් ඒක නිසා තමයි ඔගොල්ලෝ හැමදෙනාම මේ අද ඉරිදා දවසේ වුණත් මම දන්න විදිහට ෆිරෙන්සේ නගරයේ ඉඳලා, ඒ වගේම නාපොලි, ඒ වගේ ගොඩක් දුර බැහැර ඉඳලා ගොඩ දෙනෙක් ඇවිල්ලා ඉන්නවා මේ ස්ථානයට. අපේ රටේ ප්‍රශ්නය හරිම පැහැදිලි. හැබැයි වැඩේ තියෙන්නේ ඒ ප්‍රශ්නය කවුද ඇති කරේ කියන එක තමයි ප්‍රශ්නේ. සමහරුන්ට තාම තේරෙන්නේ නැහැ මේක කවුද ඇති කරේ කියලා. මේක නිකන් ඉබේ පාත් වුණා වගේ එකක් තමයි නිකන් සමහර අයගේ ඔළුවේ තියෙන්නේ. මම මේ මෙතන ඉන්න අයට විතරක් නෙමෙයි, මේක ලයිව් බලාගෙන ඉන්න තවත් මෙතනට සහභාගී නොවෙච්ච සහ අර වැනි වැනි ඉන්න කට්ටියක් ඉන්නවානේ. ඒගොල්ලන්ට මම මේ ඒගොල්ලන්ටත් එක්ක මම මේ කතාව කරන්නේ. ප්‍රශ්නයක් තියෙනවා කියලා දන්නවා, ප්‍රශ්නයට හේතුව දන්නේ නැහැ, හරියට දන්නේ නැහැ. ප්‍රශ්නයට හේතුව හරියට දැනගන්න අපි ඒකේ අර තුවාලේ තියෙන කෙනානේ තුවාලේ අමාරුව දන්නේ. තව කෙනෙක්ට තුවාලයක් තියෙනකොට අපිට තේරෙනවා එයාට තුවාලයක් තියෙනවා, හැබැයි එයාට කොච්චර රිදෙනවාද කියන එක අපිට තේරෙන්නේ නැහැ. රිදෙනවා කියලා තේරෙනවා, රිදෙන ප්‍රමාණය අපිට තේරෙන්නේ නැහැ. එතකොට ගොඩක් මේ වෙලාවේ තුවාලේ අමාරුව දැනෙන්නේ ලංකාවේ ඇතුලේ ඉන්න මිනිසුන්ට. මේ ප්‍රශ්නය කොහොමද පටන් ගත්තේ කියලා දැනගන්න ඕන නම් මම ඔබට යෝජනා කරනවා එක YouTube channel එකක්. මොකද අපි වුණත් මම විශ්වාස කරනවා මෙතන ඉන්න අයගෙන් බහුතරයක් අපේ රටේ දේශපාලනික ඉතිහාසය දන්නේ නැහැ. ඒ කියන්නේ මේ මුල, ඒ කියන්නේ මේ ගහ පැල කරේ කොතනද කියන එක ගොඩක් අය දන්නේ නැහැ. අපි හිතාගෙන ඉන්නවා මේ හොඳ ගහක් පැල කළා මේ මගදී තමයි මේ ගහ මේ කුණු වෙන්න පටන් ගත්තේ කියලා. එහෙම එකක් නෙමෙයි ඇත්තරම තියෙන්නේ. අපි ඉගෙනගත්තු සහ අපිට ඇහෙන්න ලැබුණු දේවල් ඔක්කොම බොරු. ඒක තමයි ඇත්ත කතාව. සුද්දොන්ට උඩරට බාර දෙන මොහොතේ සිට ඊටත් කලින් ඉඳන්ම තියෙනවා, මම මේ නිකන් පොඩි තැනක් ඉඳන් ගන්නෙ. එතන ඉඳලා මේ දක්වාම රට පාලනය කරා කියපු සියලු දෙනා රටට ආදරයට නෙමෙයි පාලනය කරලා තියෙන්නේ. සාක්ෂි සාධක සහිතව මම අර ඉස්සෙල්ලා කිව්වන channel YouTube channel එකක් තියෙනවා කියලා. ඒක මම ඔබට යෝජනා කරනවා කාරිගේ channel එක. YouTube එකේ ඔබ ඕන තරම් YouTube එකේ ඉන්නවා කාරිගේ channel එක. ගිහිල්ලා බලන්න මුල සිට අපේ රට යටත් විජිතයක් විදියට පත් කරගන්න තැන ඉඳලා පළවෙනි අගමැති එතකොට මේ දක්වා පැවතිච්ච රජයන් වල ප්‍රධානීන්ගේ වතගොත සියලු දේ හරි මධ්‍යස්ථව, ඒ කියන්නේ කිසිම පක්ෂයකට පක්ෂග්‍රාහීව නැතුව ඒක ඉතාම ලස්සනට ජාතික ලේඛනාගාරයෙන් සහ ගොඩාක් තොරතුරු එකතු කරලා ඒ channel එකේ ඔගලන්ට කතාවක් විදියට බලා ගන්න පුළුවන්.
ඒක කතාවක් විදිහට ඇහෙනකොට ඕගොල්ලොන්ට අර ගංගේ මාළු ඇඟේ නටන්න පටන් ගනී. එහෙම එකක් වෙනවා. නමුත් ඒක ඉදිරිපත් කරන ධර්මශ්‍රී කාර්යවසම් මහත්මයා ඒක ඉදිරිපත් කරන ඉතාම ලස්සනට කාටවත් ඇත්තටම තරහ යන්නේ නැති විදිහට. නමුත් අර අපේ ඇතුලේ අර පොඩි කැක්කුමක් කියන එකක් එනවනේ රටගෙන. ඉතින් මම මේ channel එක බලන්න කියලා යෝජනා කරනවා. එතකොට ඔබට තේරෙයි මේ දැන් මේ සිද්ධ වෙන දේවල් ටික අමුතු දේවල් නෙමෙයි. ඒ කාලෙත් එක්ක ගත්තහම ඒ පැල කරපු බීජයේ දැන් මේ ගෙඩි ටික තියෙන්නේ. අපි අහලා තියෙනවනේ කතාවක් අර මුං වපුරලා වී බලාපොරොත්තු වෙන්න බෑ කියලා. ඉතින් දැන් මේ මුං වපුරලා මුංම තමයි හම්බෙන්නේ. මුං. ඉතින් ඕක තමයි හේතුව. තවත් උදාහරණ අවශ්‍ය නැහැ මේ සිද්ධ වෙන දේවල් එක. දැන් මේක නැති කරන්න නම් මේක වෙනස් කරගන්න නම් අපි ක්‍රමයක් යොදා ගන්න එපයි. මේ හොරුන්ගෙන් රට බේර ගන්න එපයි අපි. ඉතින් ඔක්කොටම කලින් දැන් අපේ ඔළුව ගිනි ගන්නකොට අපි මම මේ පොඩි ප්‍රශ්නයක් අහනවා ඔයගොල්ලන්ගේ. ඔයාගේ ඔළුව ගිනි ගන්නවා නම් පොඩියට හරි නිකන් පොඩි ගින්දරක් ඇවිලෙනවා නම් දවසේ වැඩ කටයුතු වලින් මොකද්ද පළවෙනියෙන්ම කරන්නේ? මම මේ ප්‍රශ්නයක් අහන්නේ. ඔළුව ගිනි ගන්නවා මෙතන. දවසේ වැඩ කටයුතු වලින් පළවෙනියෙන්ම කරන්න මොකද? උදේම නැගිට්ටකමන්ද ඔන්න ඔළුව ගිනි ගන්නවා. මේ ගින්දරපත් වෙලා තියෙන්නේ. බාන්්‍යයකට යනවාද? බාන්්‍යයකට ගිහිල්ලා මූණ හෝදලා ඉතින් දන්නේ නැද? මොකද කරන්නේ පළවෙනියෙන්ම? ඇහෙන්නේ. ගින්න නිවනවා. දැන් මේ ගින්න පත්තු වෙනවා. සමහරුන්ට ගාණක් නැහැ. ගින්න සමහරු කියනවා මේ ඔය ඔළුවේ ගින්දර. ඇත්තද? මම ෆුල් ආතල් එකේ ෆන් එකේ ඉන්නේ. දන්නේ නැහැ මැරෙනකම් මේක පත්තු වෙලා. මම මේ කතාව කරන්නේ ඒ අයට පොඩ්ඩක් මේ දැනෙන්න, ඒ කියන්නේ ඒගොල්ලන්ට විරුද්ධව නෙමෙයි. ඒගොල්ලොත් එකතු වෙන්න ඕන මේකට. මේ අපේ ගේ ගෙට අදාළ ඉඩම සහ ගේ හදාගන්න යන්නේ අපි. අපිට මේක කවුරුවත් පිටින් ඇවිල්ලා හදලා දෙන්නේ නැහැ. අපි කරගන්න ඕන මේ වැඩේ. දැන් මේ JVP ඇතුළු අනිකුත් සංවිධාන එකතු වෙලා මේ හදාගෙන තියෙන මේ NPP, ඒ කියන්නේ ජාතික ජන බලවේගය කියලා කියන්නේ පක්ෂයක් නෙමෙයි. ඒක ඡන්ද ඉල්ලන නම් පක්ෂයක් විදියට ලියාපදිංචි කරගන්න එපැයි. ගොඩක් අය හිතාගෙන ඉන්නවා මේක පක්ෂයක් නෑ, මේ අපි හැමෝගෙම එකතුවක්. මම කවදාවත් දේශපාලනික වේදිකාවලට මම නැගලා නැහැ. මම මේ නගින්න තීරණය කරන්නේ අපිට සින්දු කියන්න හරි මොනා හරි කරන්න ඉස්සෙල්ලා මේ අපිට අදාළ පරිසරයක් තියෙන්න එපැයි. ඉතින් වේදිකාවේ අසුන් ගන්නට අර සියලු දෙනාවම අපි එකතු කරගන්න. ඊළඟටම ඒගොල්ලන්ට වයින් කරන්න යන්න එපා. ඒ කියන්නේ දැන් ඇත්තටම තරහ යනවා. සාමාන්‍ය මිනිස්සු විදිහට අපි සියලු දෙනාම එකතු කරගෙන කියන්නේ සජබ වෙන්න පුළුවන්, පොහොට්ටු අය වෙන්න පුළුවන්. දැන් පොහොට්ටු අය කොච්චර එකතු වෙලා තියෙනවද අපිට මේ රට හදාගන්න යන්නේ? මේ නැතුව පක්ෂයක් උඩට ගෙනියන්නවත් පක්ෂයේ නායකයොන්ට මේ බලය දීලා ඒගොල්ලන්ට තැන හදලා දෙන්න එහෙම එකක් නෙමෙයි මේ. අපි අපේ රටක් හදන්න හදන්නේ. මෙච්චර කල් දැකපු නැති. මේ ඉතාලියට වඩා හොඳ රටක් හදන්න පුළුවන් අපිට. ඒ තරම් ස්වභාවික සම්පත් කොච්චර දිනවද? ඕගොල්ලන්ටම හොඳට ඒ කියන්නේ අත්දැකීම් ඇති, අත්විඳලා ඇති ලංකාවේ ළමයි කොච්චර දක්ෂයිද කියලා මේ රටේ. මොකද මම උගන්නන කෙනෙක් විදිහට මම සංගීතය උගන්නනවා. එතකොට ඒගොල්ලන්ගේ අම්මලා තාත්තලාගෙන් අහන්න හම්බෙනවා මේ ඉතාලි දරුවන්ට වඩා අපේ ලංකාවේ දරුවෝ කොච්චර ඉදිරියෙන් ඉන්නවද මේ හැම දෙයකින්ම කියලා. ඒ තරම් ලොකු බලයක් තියෙන මානව සම්පතක් ඉන්නේ අපිට. ලෝකෙ පුරා විසිරිලා. ඉතින් තව එකක් කියන්න ඕන. දැන් මේ ළඟදී ඉන්දියාවෙන් ආරාධනයක් ආවනේ ජාතික ජන බලවේගයට. ඉතින් ගොඩක් අය කියනවා අර දකින්න පේන්න තියෙන ඉන්දියාවෙන් සපෝට් එක දෙනවා මෙහෙම ජාතික ජන බලවේගෙත් එක්ක ඩීල්ද දන්නේ අනම්මන. රාජ්‍යතාන්ත්‍රිකව වැඩ කරන ඩීල් තියෙනවා. ඒ ඩීල් ඇවිල්ලා රාජ්‍යතාන්ත්‍රික මට්ටමේ ඩීල්. හැබැයි ඒවල
වෙනත් අයත් එක්ක තියෙන්න පුළුවන් නොපෙනෙන විදිහට වෙනත් ඩීල් තියෙන්න පුළුවන්. ඒ කියන්නේ දැන් උදාහරණයක් ගමු, රටක ජනාධිපති කෙනෙක් ජනාධිපතිවරණයට ඉල්ලනකොට ඒ රටේ උඩින්ම ඉන්න ව්‍යාපාරිකයෝ දෙන්න තුන් දෙනා හරි වෙන්න පුළුවන්. මූලිකව ජනාධිපතිවරණයට ඉල්ලන්නේ දෙන්නෙක් නම් දෙන්නෙක් අතර නම් තරඟේ තියෙන්නේ ඒ දෙන්නගෙන් එක්කෙනෙක්ට බොහෝ දුරට පේන්නම උදව් කරනවා. අනිත් කෙනාට නොපෙනෙන්න උදව් කරනවා. මොකද ඒ දෙන්නගෙන් කවුරු ආවත් අර බිස්නස් කරන කෙනාට තැන දිනනවා. ඉන්දියාවෙත් එහෙම තමයි. එතකොට ඔය අම්බානි, අදානි ඔය සියලු දෙනා ඔය ඒක තමයි කරන දේ. මොකද ඒගොල්ලන්ට පැවැත්මක් ඕන. එතකොට අපේ රට වටේට තියෙන අනිත් රටවල් වලින් විශේෂයෙන් ඉන්දියාවෙත් මම මේ කියන්නේ මෙහෙම වෙන්න පුළුවන් කියලා. නැතුව මේ වෙනවමයි කියන එක නෙමෙයි, නමුත් වෙන්න පුළුවන්. ඉන්දියාවෙන් පේන්න තියෙන්නේ ජාතික ජන බලවේගයට තමයි උඩින් සුවදතාවය පෙන්නනවා. නමුත් අපිට නොතේරි යටින් ඊළඟට ඉන්න කෙනාට හෝ එයා කවුද දන්නේ අපි ඒ කෙනාට යටින් සල්ලි පොම්ප කරනවා වෙන්න පුළුවන්. එහෙම නොවෙන්න විදියක් නැහැ. මොකද දන්නේ නැහනේ, තාම ඡන්දේ තියලා නැහනේ. මොකද ඉන්දියාවෙන් කොච්චර දේවල් ලංකාවට එවනවද? ඒගොල්ලෝ කැමති වෙනවද රටක් විදියට? ඒගොල්ලොන්ගේ ආදායම මේ කෝටි දෙකෙන් අඩුම තරමේ මං හිතන්නේ කෝටියක්වත් ඔය පාවිච්චි කරනවා ඇතිනේ. බයිසිකල්, TVS, බජාජ් ත්‍රී වීලර් කොච්චර එනවද ඉන්දියාවෙන්? ඔය බිස්නස් එක නවත්ත ගන්න කැමතිද ඒගොල්ලෝ මෙහෙට එවන එක? ඒ ආදායම නවත්ත ගන්න කැමති නැහැ. රටක් විදියට නැගිටිනවට එහෙම කැමති වෙනවා කියලා එහෙම සුදනෝ නැහැ ලෝකේ. ඒක නිසා ඒක මතක තියාගන්න. හැබැයි ඒගොල්ලෝ මොන විදියට ওই විදියේ දේවල් කරත් මහජනතාව විදියට අපි දෙන ඡන්දය ඒගොල්ලන්ට කිසිම විදියකින් වෙනස් කරන්න බෑ. කිසිම රටකට බලපෑම් කරන්න බෑ ඒ ඡන්දයට. ඔයාලා ගිහිල්ලා ඒ ඡන්දේ පාවිච්චි කරනවා නම් ඒක ලොහම නෙමෙයි ලංකාවම සල්ලි ගන්න පුළුවන් විදියට එක එක්කෙනාට බස් දෙනවා නම් සල්ලි දීලා ඒව මිනිසුන්ට බෙදලා දෙන්න කියලා කිව්වත් ඡන්දෙන් ඕගොල්ලෝ ඒක ඒ අසාධාරණේ වෙනස් කරන්න ඕගොල්ලෝ කෙලින් ඉන්නවා නම් ඒ කිසිම කෙනෙක්ට ඕකට මැදිහත් වෙන්න බෑ. ඉතින් ලංකාවේ ඉන්න ඔයාලගේ පවුලේ ඉන්න හැම දෙනාටම මේ වෙලාවේ මේ තියෙන දේ මේ බරපතලකම් පොඩ්ඩක් තේරුම් කරලා දෙන්න. තාම අපි දිනලා නැහැ. කියන අපි දිනලා නැහැ, මේ පක්ෂය ගැන නෙමෙයි කියන්නේ. අපි දිනලා නැහැ තාම. ඒකේ බරපතලකම පෙන්වලා දෙන්න. මේ හොරුන්ගෙන් අපි රට බේරගන්න ඕන කියන එක පෙන්වලා දීලා මේ වෙලාවේ මේ ඉදිරියට එන ජනාධිපතිවරණය වෙන්න පුළුවන්. ඒක තමයි බොහෝ දුරට එන්නේ. මේ මැතිවරණයට ජාතික ජන බලවේගය වෙනුවෙන් ඡන්දේ පාවිච්චි කරන්න කියලා ඉල්ලන්න ඒගොල්ලොන්ගෙන්. ඉතින් ඒක තමයි මට ඔබ හැමදෙනාගෙන්ම කරන්න තියෙන එකම ආරාධනාව සහ ඉල්ලීම. දැන් මම මගේ සින්දුවට යන්නම්. මේ සින්දුව ඔයගොල්ලෝ වැඩි අහලා නැති සින්දුවක්. හැබැයි ටිකක් පොඩි රිදම් එකක්, පොඩි තාලයක් තියෙන සින්දුවක්. මේකේ ටයිටල් එක මං මගේමද. මේක රචනා කරේ සවනි කුලසේකර. මම තමයි සංගීතවත් කරේ. මේකේ යට අරුත වෙන අදහසක් තියෙනවා. උඩු අරුත තමන්ට තමන් කියලා කෙනෙක් ඇත්තටම ඉන්නවද? අපි එක එක තැන්වල අපි රූකඩ විදියට ඉන්න වෙලා තියෙන්නේ. ගෙදර එක විදියක්, පාටියකට ගියහම තව විදියක්, පල්ලියට පන්සලට ගියහම තවත් විදියක්. අපි පාටියක ඉන්න විදියට පල්ලියට හරි පන්සලට හරි ගිහින් හිටියොත් එහෙම ගුටි කන්නත් වෙනවනේ. අපිට හිතන දේ අපිට කියන්න බෑ. ඒ තැනට අදාළ විදියට කියන්න ඕන. අන්න එහෙම කතාවක් මේකේ තියෙන්නේ.